මගේ අණ්ඩපාල channel එක subscribe කරන් යන්න. හැමෝටම සුබ දවසක්. මම අම්පාරේ වාසනා එන්ටර්ප්‍රයිසස් එකෙන් මගේ channel එක subscribe කරලා share කරලා සපෝට් එකක් දෙන්න. මේ අපි හදන ලී බඩු ඔයාලට ඕනම තැනකට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. අම්පාර අවට දැනට අපි කරගෙන යන්නේ ලී බඩු හා විදුලි උපකරණ අපි මේ බඩු බෙදා හැරීම් කරනවා. පිටරට ඉන්න කුවේට්, සෞදි, බහරේන් සියලුම ගෘහ සේවයේ යෙදී සිටින මාගේ සහෝදර සහෝදරියන්ට අපේ ආයතනයෙන් ගෙවීම ක්‍රමයට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට අපට මේ ඕඩර් දුන්නායින් පස්සේ අපි හදලා ගෙදරටම ගෙනින් දෙනවා. මේ එක සැරේ සල්ලි දීලා ගන්නත් පුළුවන්. මට කරන සහයෝගයක් විදියට මගේ මේ වීඩියෝ එක ෂෙයා කරලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මට පොඩි හෙල්ප් එකක් දෙන්න. මොකද තාම පොඩියට කරගෙන යන මගේ ව්‍යාපාරය ඔයාලගෙන් තමයි ඇත්තටම දෙයක්, ඒ කියන්නේ බලාපොරොත්තු වෙන්නේ. මොකද ගොඩක් කට්ටියන්ට දකින්න වැඩිපුරම මම මේක කරන්නේ. මොකද මගේ බිස්නස් එක මම සාධාරණ විදියට ගොඩාක්ම ගණන් අඩුවට බඩු එහෙම හදලා දෙනවා හැමෝටම. ඊට අමතරව ඔය ඩවුරිස් කරන, ඒ කියන්නේ විවාහ වෙන්න බලාපොරොත්තුවෙන් ඉන්න සහෝදරියන්ට තමන් ගෙදරට යනකොට, ඒ කියන්නේ මහත්තයා ගෙදරට යනකොට අරගෙන යන්න හොඳම දැවැන්ත, තේ එක්ක දැවැන් අපි කරන්නේ ගොඩක්ම ලී බඩු. අනිත් ඒවා කරනවා අඩුයි. එතකොට තේ එක්ක දැවැන් අවශ්‍ය කරන ලී බඩු ඔයාලට ලබා ගන්න ඕන නම් 077 35 71 421 අපේ ආයතනයේ නම්බරය අමතා මේ ඕඩරේ දෙන්න. අපි ගොඩක්ම ඕඩර් වලට තමයි කරන්නේ, ඇනවුම් වලට. මොකද මේ අපට එන ඇනවුම් එක්ක අපිට ලොකු මේ එකක් කරගන්න අමාරු වෙලාවත් එක්ක හොඳම දේ ලබා දෙන්න ඕන නිසා තමයි අපි තේක් වලින්ම කරන්නේ. ඔයාලට බලන්න පුළුවන් මේ ඔක්කොම තේක්ක ලීයෙන් නිෂ්පාදනය කරන ඒවා වල් ලී කවලම් නෑ පොඩ්ඩක්වත්. ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන් අපි ගාව අයිටම් ගොඩාක් අපි ගොඩ ගහගෙන නැහැ. අයිටම් කිහිපයක් තියෙනවා හදපුවා. ඒවත් ඕඩර් ආපු ගමන් ඒවට අපි යවනවා. මොකද අපි ගාව හදලා තියාගන්න අපට කාලයක් නැහැ. ඇත්තටම. ඔය කට්ටියන්ගේ ඒ කියන්නේ අපි කරන මේ වේග ප්‍රොසෙස් එක ඒ කියන්නේ බලා ගන්න ඕන නිසා තමයි අපි යන විදිය බලා ගන්න ඕන නිසා තමයි ගොඩක්ම මම මේ වීඩියෝ එක ඔයාලට දාන්නේ. කට්ටිය හිතනවා අපි ප්ලේන් කරයින් පස්සේ වල් ලී ගහලාද කොහොමද දන්නේ නැහැ කියලා මෙච්චර ගණන් අඩුවට දෙන්නේ. ෂෝරූම් වල තියෙනවට වඩා 100%ක් වගකීමක් ඇතුව මං ලයිෆ් ටයිම් වොරන්ටි දෙනවා බය නැතුව මේවට. තේක්ක ලීය. මං කාටවත් ඇඟිල්ල දික් කරන්නේ නැහැ. මේ ඔයාලා හොඳට හොයලා බලන්න. ලී බඩු ගන්නකොට අනිවාර්යෙන් හොඳට හොයලා බලලා ගන්න. ගොඩාක්ම බර තියෙන ලී වල මොනවම හරි ප්‍රශ්න තියෙනවා. ඒ හේතු ඇතුව කියන්නේ මේ මොකද කාටවත් පහර ගහනවා නෙවෙයි. ඊට අමතරව ඉතින් අපේ බිස්නස් එක ඔයාලට මොන විදියටද වෙන්නේ, මොන තත්ත්වයක තියෙනවද, කොච්චර කොහොම, ඒ කියන්නේ වැදගත්, ඒ කියන්නේ අපි හදන විදිය අරවා මේ ඔක්කොම බලා ගන්න ඕන නිසා තමයි මේ වීඩියෝ එක අපි කරන්නේ. අපට ඔයාලට අම්පාර අවට ඩෙලිවරි එක ෆ්‍රී ලබා දෙන්න පුළුවන්. අම්පාර ඇතුළ සාමාන්‍ය කිලෝමීටර් 20ක් අපි ඩෙලිවරි ෆ්‍රී කරනවා. එතනින් එහාට අපි සාමාන්‍යයෙන් පොඩි ගාණක් අය කරනවා. එතකොට ඔයාලට අවශ්‍ය කරන දේවල් ටික අපට මේ අපේ කන්ටැක්ට් නම්බරේට, මගේ කන්ටැක්ට් නම්බරේ මං ඔයාලට දාන්නම් මේ වීඩියෝ එකේ. කන්ටැක්ට් නම්බරේට කතා කරලා WhatsApp message එකක් දාලා හරි එහෙම කොහොම හරි කරලා ඔයාලට මේ ඕඩරේ දාන්න පුළුවන්. ඕඩරේ දුන්නායින් පස්සේ අපි ඒ ඕඩරේට වැඩ කරනවා. සාමාන්‍යයෙන් මට භාණ්ඩ හදන්න මාසයක් වගේ මං ඉල්ලනවා. මොකද මේ හොඳම තත්ත්වයට මේවා කරලා දෙන්න ඕන නිසා ගස් කපා ගන්න ඕනේ, වේල ගන්න ඕනේ, ඒවා කරගන්න ඕන නිසා මේ ගහ හොඳින් වේල ගත්තයින් පස්සේ තමයි මේ භාණ්ඩයේ ෆිනිෂින් එක හොඳට තියෙන්නේ. නැත්තම් කාලයක් යනකොට ඉරිතැලීම් අර එහෙ මෙහෙ පිපිරීම් වෙනවා. මේ ඒ. අණ්ඩපාල චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපේ මේ චැනල් එකේ ඇඩ් දාගන්න පුළුවන්. ඒකට ඔයාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා.